මේ දොරවල් ඇරලා දාලා තියෙන්නේ. ඇරියාම වහන්න දන්නේ නැද්ද? යනකොට දොර අරගත්තා නම් දොර වහලා යන්න. ගේට්ටුව ඇරෙන නම් ගේට්ටුව වහලා යන්න. ඔය තාත්තා ඒ වගේ. මගේ තාත්තා ඒ වගේ. මම දන්න යාළුවෙක් හිටියා. එයාගේ තාත්තත් ඒ වගේ. හා ඕකේ. එයා හිතාගත්ත දවසක් පුළුවන් තරම් ඉක්මනින් මම මේ ගෙදරින් යනවා. මේ ගෙදර ඉන්න හින්දානේ මේ කතන්දර අහන්නේ. හා හා. එයාට ජීවිතේ වහ කදුරු වෙලා තිබුණේ එයාගේ තාත්තා හින්දා. හා හා. අපේ තාත්තත් මට ඔය කියනවා මං ඒ වෙච්ච ලොකුට හිත තියාගත්තේ නෑ. නමුත් මගේ යාළුවා මේක හරි බරපතල විදිහට ගත්තා. හා හා. ඒ අතරතුර කොහොම හරි මෙයාට ඉන්ටර්විව් එකක් හම්බුණා. මෙයා හිතාගත්තා මටත් කියලා ගියේ මේ රස්සාව හරි ගියොත් මං හෙට ගෙදරින් යනවා කිව්වා මං මේ පළාතේ පස් පා ගන්න නෑ කියලා කිව්වා. මට මේවා අහලා එපා වෙලා කිව්වා තියෙනවා. ලයිට් කතා ෆෑන් කතා. හරි. අදාළ දවසේ මෙයා ඉන්ටර්විව් එකට යනවා. හා හා. දැන් ඉන්ටර්විව් එක තියෙනවා කියන තැන ගේට්ටුව හෝයි ගාලා ඇරලා දාලා. සිකියුරිටි ගාඩ් කෙනෙක්වත් නෑ. හා. ගේට්ටුව වහලා ගේට්ටුවේ කොක්කක් දාලා මෙයා හිමීට යනවා ඇතුළට. හා. ඒ යනකොට පේනවා මේ කවුරු හරි වතුර දාපු හාදේ ඒ හෝස් එක එහෙමම දාලා ගිහලා වතුර යනවා ඕ ගාලා බෑ. හා. කියන්න කෙනෙකුත් නෑ. එහෙම මිනිහා මල් වැටට එහා පැත්තෙන් රැප් එක අහනවා දැන්. තාත්තා ඔළුවේ වැඩ කරනවා ඈ. මිනිහා ලැජ්ජයිත් එක්ක ඒවා කරන්න. ඔව් වෙන තැනකනේ. ඔව්. ඇතුළට යනකොට මේ කොරිඩෝ එක දිගේ මේ හොඳට මේ අවුව තියෙන වෙලාව මේ උදේ 9:15 10ට විතර ලස්සන ලයිට්ස් ඔක්කොම දාලා. යන ගමන් ගෙදර පුරුද්දට උඩම තියෙන ස්විච් එක මිනිහා නොදැනීම වගේ ලයිට්ස් හතර මිනිහා ඔෆ් කරා. හා ඕකේ. අන්න එතනින් ඇතුළ වෙනකොට මෙයාට පේනවා මේ ඉන්ටර්විව් එක ආපු ළමයි හෙන ගොඩක් ඉන්න හෝල් එකක. ඉස්සරහන් පේළිය තමයි ගොඩක් අය ඉන්නේ. පිටිපස්සේ තව පේළි හත අටක් තියෙනවා. ඒවැ සීට්ස් විතරයි තියෙන්නේ, කවුරුවත් ඉඳගෙන නෑ. හැබැයි ඒවට උඩින් ඔක්කොම ෆෑන් වැඩ. මෙයා කල්පනා කරා දැන් ගිහිල්ලා ඉඳ ගන්නවද හිටගෙන ඉන්නවද? පේනවා සමහර අය ඇතුළට යනවා, එහෙමම එළියට යනවා. මිනිහා ඒත් කල්පනා කරනවා මොනවද දන්නේ අහන ප්‍රශ්න මේ තරම් ඉක්මනට අහලා එළියට දාන්නේ. ඇතුළට යනවට වඩා ඉක්මනට කට්ටිය එළියට යනවා. හා හා. සමහර අය ෆයිල් ලහුල ලහුල දුවනවා. එහෙම. හා. තාත්තා ඔළුවේ වැඩ කරනවා. කවුද මේ ෆෑන් එක ඔෆ් කරන්නේ මමද? ඒකත් වැඩ කරනවා ඔළුවේ. මිනිහා ඉතින් ඔය නොදැනීම වගේ තල්ලු වෙලා බිත්තිය ගාවට ගිහිල්ලා නිකන් කරකොන කෑල්ල. රෙගියුලේටර් එක බින්දුවට දාලා මෙහෙම ඉඳගෙන ඉන්නවා. එයාගේ වාරේ ආවා. හරි. එයාව ගත්ත ඇතුළට ඉන්ටර්විව් බෝඩ් එක. කවද ඉඳන්ද තමුන්ට වැඩට එන්න පුළුවන් කියලා ඇහුවා. තාත්තා කොච්චර වුණා ගෙදරින් එනකොට කිව්වා අහන ප්‍රශ්න වලට කෙලින් උත්තර දෙන්න. දන්නවා නම් විශ්වාසයෙන් උත්තර දෙන්න, දන්නේ නැත්නම් දන්නේ නෑ කියන්න බය වෙන්න එපා. දැන් මේ අහන ප්‍රශ්නේ මොකද්ද? කවද ඉඳලාද වැඩට එන්න පුළුවන්? මේකද දන්නේ නෑ කට්ටිය එළියට විසි කරන ප්‍රශ්නේ. මෙයා හිතනවා. ඔව් ඔව්. සර් මගේ සර්ටිෆිකට්ස්. ආ සර්ටිෆිකට්ස් නම් සර්ටිෆිකට්ස් අර මේසෙ උඩින් තියාගත්තා. හරි. කවද ඉඳලාද වැඩට එන්න පුළුවන්? ආයේ ප්‍රශ්න අහනවා. ආයේ ප්‍රශ්න යනවා. එයා හිතනවා මේකට දෙන උත්තරෙන් තමයි රස්තාව හම්බෙන්නේ හෝ හම්බෙන්නේ නැත්තේ එයා කල්පනා කරනවා. සර් මගෙන් මොකුත් ප්‍රශ්නයක් ඇහුවෙත් නෑ. මෙතනට එන මිනිස්සුන්ගෙන් ප්‍රශ්නයක් දෙකක් අහලා ඒ මිනිහා ගැන සම්පූර්ණ විස්තරයක් දැනගන්න බෑනේ අපිට. ඔයාට වැඩට එන්න පුළුවන්ද බැරිද කියන්නකෝ. හා. ඒකමයි අහන්නේ. හරි. සර් මට කියන දවසක එන්න පුළුවන්. රයිට්. තමුන් හෙට ඉඳලා වැඩට එන්න. සර්. හා. මේකේ ප්‍රශ්න අහන්නේ නෑ අපි. නමුත් මිනිස්සෙකුගේ ප්‍රායෝගික හැසිරීම පිළිබඳව අපි CCTV වලින් ගේට්ටුවේ ඉඳලා අපි අධ්‍යයනය කළා. අපි දැක්ක ඔයා ගේට්ටුව වහනවා, අපි දැක්කා ඔයා ඇරලා තිබිච්ච හෝස් එක වහලා එනවා. ඒවා අපි තියලා තිබුණේ ඒ විදිහට. අපි දැක්කා ඔයා පඩිපෙළේ එනකොට ඔයා ලයිට්ස් එක ඔෆ් කරන් යනවා. අපි දැක්කා මෙතන හෝල් එකේ තිබිච්ච ෆෑන්ස් ටික ඔයා ඔෆ් කරනවා. අපිට මෙතන පරිපාලන නිලධාරියෙක් අවශ්‍ය වෙන්නේ මෙතන සකසුරුවම හදාගන්න, මෙතන වියදම අඩු කරගන්න කෙනෙක් අපිට ඕන වෙන්නේ. ඒක ඔබේ ඇඟේ තියෙනවා. වාව්. ඔයාට පුළුවන් හෙට ඉඳලා වැඩට එන්න කියලා ඉන්ටර්විව් බෝඩ් එකෙන් කියනවා. පුංචි කාලේ ඉඳලා අම්මලා අපිව හදනවනේ එක විදිහකට. අපි ඔක්කොටම දුවන්නේ අම්මලා ගාවට. අපි තාත්තගෙන් අහන්නේ අම්මා කොහෙද ඉන්නේ කියලා. ආ ආ. තාත්තා ඉන්නකොට අපි ප්‍රශ්න අහන්න යන්නේ නෑ. ඉතින් කොච්චර ප්‍රශ්න තිබුණත් අම්මා අපිට කවලා පොවලා අපේ පහිනි පත්තික කරනවා. තාත්තා එහෙම කරන්නේ නැහැ. තාත්තට හරියට අපිව කළු ගල් ගෙඩියක් වගේ තමයි පේන්නේ. තාත්තා ගල් වඩුවෙක් වගේ කටුවයි මිටියයි අරගෙන පොඩි පොඩි කෑලි පතුරු යවලා අර කළු ගල් ගෙඩියක් වගේ ඉන්න අපින් ප්‍රතිමාවක් නෙලන්න හදනවා එයා. එයා දන්නවා සමහර වෙලාවට අපිට ඒ කටු මිටි පාරට අපිට රිදෙනවා ඇති කියලා. නමුත් එයා පිළිම නෙලන වැඩේ නවත්තන්නේ නෑ. එයා ජීවතුන් අතර ඉන්න තාක්කල්. වයසට යනකොට දැන් සමහර වෙලාවට අම්මගෙන් ඇහුවොත් අම්මේ ජීවිතේ කොහොමද කියලා එයා කියන දේවල් වලින් එයා විඳපු කම්කටොළු දුක් ගැහැට ගැන අපිට එයාගෙන් අහගන්න පුළුවන්. නමුත් අපේ තාත්තා අපි වෙනුවෙන් දරපු කම්කටොළු දුක් ගැහැට මොනවද කියලා එයාගෙන් අහලා ඔබට ජීවිතේට දැනගන්න බෑ. ඒ ඔබ කවදා හරි දැනගන්න පිට මිනිස්සුන්ගෙන්. වයසට ගියහම අම්මා තමන්ගේ දරුවෙක්ගේ ගාවට යයි, දරුවෙක්ගේ ගෙදරකට යයි, ගිහිල්ලා ඉඳී දරුවොත් එක්ක. නමුත් තාත්තට අදටත් හිතා ගන්න බෑ එහෙම දෙයක් කරන්නේ කොහොමද? දරුවෙක් ගාවට ගිහිල්ලා වැටෙන්නේ කොහොමද අසරණකම පෙන්නලා කියලා. තාත්තා කල්පනා කරනවා. මං අද උදේ ගෙදරින් එනකොට අදත් අපේ තාත්තා අහනවා මේ ෆෑන් එක ඔෆ් කරන්නේ මමද කියලා. මං එතකොට ඒ ෆෑන් එක ඔෆ් කරලා එනවා.